පළමු දේව ප්‍රකාශනය යසයා දිවස් ප්‍රසාදතුමාගේ පොතෙන් ගත් පාඨයකි. බොහෝ ඉහතදී සමිදාන මුහුද මැදින් මහා ජල මැදින් පාර සෑදුස්සේක. එහි බලවත් හමුදාවක්ද රථ වාහන හා අශ්වයන්ද එතුමානෝ විනාශ කළසේක. ඔවුහු නැගිටිය නොහැකිසේ එහි වැටුණෝය. පහන් තිරයක දැල් නිවී යන්නක් මෙන් ඔවුහු නැති වී ගියෝය. එත් සමිදානෝ මෙසේ වදාරණසේක. පසුගිය දේ සිහි නොකරන්න, පෙර වූ දේ ගැන කල්පනා නොකරන්න, බලන්න මම අලුත් දෙයක් කරන්නමි. එය දැනුදු ඉටුවේ නුඹලාට එය නොපෙනේද? මම කාන්තාරයේ පවා මාර්ගයක් සාදා එහි ජලධාරා ඇතිවන්න සලස්වන්නේ. මාන්සින් තෝරා ගනු ලැබූ මාගේ සනකට වතුර දෙන පිණිස මා කාන්තාරයේ ගංගා ගලා යන්න සලසූ නිසා හිවලුන්ද පැස්බරුන්ද ඇතුළු වන සත්වයෝ මට ගෞරව කරන්නෝය. ඔවු මා උදෙසාම මා විසින් මවන් ලද සෙනගය ඔවු මට ප්‍රශංසා කරනු ඇත. දේව වාක්‍ය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. දෙවනදේව ප්‍රකාශනය ශුද්ධෝ පාවුලතුමන් විසින් පිලිප්පිවරුන්ට ලියන ලද හසුනින් කොටසකි. එපමණකුත් නොවේ, මාගේ ස්වාමින් වන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ දැනගැනීමේ විශිෂ්ටතාව නිසා ඒ සියල්ල අවාසියකැයි ගණන් ගනිමි. උන්වහන්සේ නිසා සියලුදේ මට නැතිවී ගියා පමණක් නොව ඒ සියල්ල කුණු කසලයයි සලකමි. මාගේ කැමැත්ත නම් ක්‍රිස්තුස් වහන්සේ අත්කර ගැනීමත් උන්වහන්සේ හා ඒකාබද්ධ වීමත්ය. මට ඕන එකම දේ නම් ක්‍රිස්තුස් වහන්සේ හා උන්වහන්සේගේ පුනර්ජීවනයේ බලය දැනගැනීම හා ක්‍රිස්තුස් වහන්සේගේ මරණයට සමාන වීමෙන් උන්වහන්සේගේ දුක් වේදනාවලට පංගුකාර වීමත් යම් අන්දමකින් මළවුන්ගෙන් උත්තාන වීමට පැමිණීමත්ය. සහෝදරයනි, මම තවමත් ඒ දේ අත්කරගෙන ඇතැයි නොසිතමි. එක දෙයක් මට වැදගත්ය. පසුගිය දේ අමතක කර දමා ඉදිරියෙහි තිබෙන දේ දෙසම නෙත්තුමා ක්‍රිස්තුස් වහන්සේ මගින් දෙවියන් වහන්සේ දෙන්නට අදහස් කරන ස්වර්ගීය ත්‍යාගය ලබන පිණිස දිනුම් කන්ව කරා මම දුව යමි. දේව වාක්‍ය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ස්වාමින් වහන්සේ ඔබ සමග වනසේක්වා. ඔබ සමගද වනසේක්වා. සුවිශේෂක ජුවාම් කුමන් විසින් ලියන ලද දේව වාක්‍ය නම් මෙසේය. ස්වාමින් වහන්සේට මහිමය වේවා. ජේසුස් වහන්සේ ඔලීව කන්දට වැඩම කළසේක. අලුයම උන්වහන්සේ දේව මාලිගාවට වැඩියසේක. මුළු සෙනග උන්වහන්සේ වෙත පැමිණියම උන්වහන්සේ වැඩහිඳ ඔවුනට උගන්වා වදාළසේක. එවිට විනයදරයෝ හා පරිසෙවරු කාම විත්‍යාචාරෙහි හැසිරෙද්දීම අසු වූ ස්ත්‍රියක ගෙනව ඔවුන් මැද සිටුවා. ගුරුදේවයනි, මේ ස්ත්‍රිය කාම විත්‍යාචාරෙහි යෙදී සිටියදීම අල්ලා ගන්නා ලද්දීය. මෙබඳු අයට ගල්ගසා මරන්නට මෝසෙස් විසින් ව්‍යවස්ථාවෙහි අපට අණ කර ඇත. එහෙත් මෙය ගැන ඔබ කියන්නේ කුමක්දැයි උන්වහන්සේගෙන් ඇසූහ. ඔවුන් මෙසේ ඇසුවේ උන්වහන්සේ පරීක්ෂා කර උන්වහන්සේට වරද තබන්නට කරුණක් සොයා ගන්නා අටියෙනි.
එහෙත් උන්වහන්සේ නැමි සිය ඇගිල්ලෙන් බිම ලියූසේක. ඔවුන් උන්වහන්සේගෙන් දිගින් දිගටම ප්‍රශ්න කරද්දී උන්වහන්සේ කෙලින් සිට ඔවුන් අමතා, ඔබ අතරින් පවක් නැති තැනැත්තා පළමු කොට ඇයට ගලක් ගසන්නයි වදාරා නැවතත් නැමි සිය ඇගිල්ලෙන් බිම ලියූසේක. ඔවුන් ඒ වචන ඇසූ විට වැඩිහිටියන්ගෙන් පටන්ගෙන එකිනෙකා බැගින් යන්නට ගියේය. ඉතිරි වූයේ ජේසුස් වහන්සේද එම ස්ත්‍රියද පමණකි. ජේසුස් වහන්සේ කෙලින් සිට ඇයට කතාකොට, ස්ත්‍රිය, ඔහු කොහේද? කිසිවක් ඔබට වරද තැබුවේ නැද්දයි ඇසූසේක. ස්වාමිනී, නැතැයි ඈ කීවාය. මමද ඔබට වරද නොතබමි. යන්න, මින් පසු තවත් පව් නොකරන්නැයි උන්වහන්සේ ඇයට වදාළසේක. ස්වාමීන් වහන්සේගේ සුභ වදන මෙසේය. ක්‍රිස්තුනි ඔබ වහන්සේට ප්‍රශංසා වේවා. ක්‍රිස්තුතුමන් තුළ ප්‍රේමවන්ත සොයුරසෝයෙනි, අද අප දකින්නේ ක්‍රිස්තුන් වහන්සේ පෞකාර ස්ත්‍රියට සමාව දෙන ආකාරයයි. මුළු ජුදා සමාජයේම ඇයව පෞකාරයක් හැටියට හම්මඩු ගහලා ඇයව මරන්නට හදද්දී ක්‍රිස්තුන් වහන්සේ ඔවුන්ට කියනවා, කිසිම පාපයක් කරපු නැති කෙනෙක් ඉන්නවනම් ඇයට පළමු ගල ගසන්නට කියලා. ක්‍රිස්තුන් වහන්සේ තුළ අපිට කියනවා, අප හැමෝම පෞකාරයි. නමුත් දෙවියන් වහන්සේ අපට සමාව දෙනවා. ඒ නිසා අපි එකිනෙකාට සමාව දෙන්නට ඕනයි කියලා. එක්තරා කාලයක ජර්මනිය සහ ප්‍රංශය අතර යුද්ධයක් පැවතුණා. දිනක් යුද පිටියේ පොළොවේ කපපු අගලක් වැනි බංකරයක් ඇතුලේ ජර්මන් සොල්දාදුවෙක් සැඟවී සිටියා. ඒ ප්‍රංශ හමුදාවන්ගේ වෙඩි ප්‍රහාරවලින් බේරෙන්නත් ප්‍රංශ සොල්දාදුවන්ට සැඟවී වෙඩි තියන්නත්. මෙහෙම ඉන්න අතරේ මොහු බංකරයේ ඇතුළේ සිටිනවායි කියා නොදැන හදිසියම ප්‍රංශ සොල්දාදුවෙකු මේ බංකරයට පැන්නා වෙඩි වලින් දිවි බේරගන්න. සතුරා තම අතටම පත් වූ නිසා ක්ෂණයකින් යාත්‍රක වුණු ජර්මන් සොල්දාදුවා තම තියුණු පිහිය අරගෙන කිහිප සැරයක්ම ඔහුට ඇනගෙන ගියා. ප්‍රංශ සොල්දාදුවා මරණාසන්න වී ඔහුගේ දෑතට වැටුණා. මිය යන ඔහු වේදනාවෙන් වතුර ටිකක් ඉල්ලන්නට වුණා. ජර්මන් සොල්දාදුවාගේ සිත උණු වුණා. ඔහු තම වතුර බෝතලයෙන් වතුර ටිකක් ඔහුට පෙව්වා. ඒ සමගම ඔහු මිය ගියා. ජර්මන් සොල්දාදුවාගේ සිතට පුදුමාකාර වේදනාවක් දැනුණා. ඔහු ජීවත් වෙන්න ආස කරන මං වගේම මිනිස්සෙක් නේද කියලා ඔහුට සිතුණා. ඔහුට ඕන වුණා මොහු කාගේ කවුද කියලා දැනගන්න. ඔහු ප්‍රංශ සොල්දාදුවාගේ පර්ස් එක අරගෙන බැලුවා. ඔහු දැක්කා මොහුගේ පවුලේ අයගේ ෆොටෝ එක. ඔහු තම බිරිඳ සහ සිඟිති දියණිය සමඟ පුංචි කඩදාසියකුත් තිබුණා. ඒකේ ලියලා තිබුණා, තාත්තේ කවදද නිවාඩුවට එන්නේ? තාත්තා ගෙදර එනකොට මට ලස්සන බෝනික්ෙක් අරගෙන එන්න කියලා. දියණිය මේ සොල්දාදුවට ලියපු ලිපියක්. ජර්මන් සොල්දාදුවගේ ඇස් දෙකෙන් කඳුළු ගලාගෙන ආවා. ඔහුටත් පුංචි දියණියක් ඉන්නවා. ඔහු සිතන්නට වුණා, මම මැරුවේ මට වගේම බිරිඳෙක් දුවෙක් ඉන්න මිනිස්සෙකුව නේද කියලා. මෙතෙක් තම සතුරෙක් කියලා හිතාගෙන හිටිය ප්‍රංශ සොල්දාදුවා කෙරෙහි වෙනස් කෝණයකින් ඔහු බලන්නට පටන් ගත්තා. මං මැරුණොත් මගේ දුවට මොනතරම් දුකක් දැනෙයිද? ඒ වගේම තමයි මොහු මිය ගියයි කියලා දැනගත්තම මොහුගේ පුංචි දියණිය කොයි තරම් දුක් වෙයිද? ඔහුටත් කරන්න දෙයක් නැහැ. ජර්මන් සොල්දාදුවා මැරිලා ඉවරයි. තමන්ගේ ක්‍රියාව ගැන ඔහුටම කලකිරුණා. ඔහු හොඳටම ඇඬුවා. ඔබ මගේ සතුරෙක් නෙවෙයි. ඔබත් මම වගේම ආදරේ කරුණාව පිරි තාත්තා කෙනෙක් කියලා ඔහු කිව්වා. ප්‍රේමවන්තීනි, ක්‍රිස්තුන් වහන්සේ පෞකාරයන් කෙරෙහි වෙනස් කෝණයකින් බැලූ කෙනෙක්. ක්‍රිස්තුන් වහන්සේ කෙනෙක්ගේ පාපය දිහා නෙවෙයි බැලුවේ, ඒ කෙනා දිහායි බැලුවේ. ඇය මිනිසෙක්. ඇයගේම වරදින් වූ අන් අයගේ වරදින් ඇය පාපයට වැටුණා. පාපය නිසා ඇයව මරා දමනමට වැඩියෙන් පාපය අයින් කරාම ඒ පුද්ගලයා කොයි තරම් වටිනා කෙනෙක්ද? ඒ නිසා
ක්‍රිස්තුන් වහන්සේට පාපයට වැඩියෙන් මිනිස් ජීවිතය වටිනවා. ඒ නිසායි උන්වහන්සේ ඇයට සමාව දීලා කිව්වේ යන්න මින්මතු පවු නොකරන්න කියලා. ප්‍රේමවන්තේනි, අපිත් මෙන්න මේ කෝණෙන් අපට විරුද්ධව පවු කරන අය දෙස බැලිය යුතුයි. ඒ කෙනා මගේ සතුරෙක්, මගේ වෛරක්කාරයෙක් කියලා සිතනවට වැඩියෙන් අනේ ඔහුත් මම වගේම සතුටින් සාමයෙන් සිටින්නට කැමති, මං වගේම ඇටමස් ලේ තියෙන හැඟීම් තිබෙන, මට වගේම දෙමව්පියන්, දූ දරුවන්, සහෝදර සහෝදරියන් සිටින කෙනෙක් නේද කියලා අපි සිතුවොත් ඔහුගේ වැරද්දට වැඩියෙන් ඔහුගේ මනුෂ්‍යත්වය හඳුනගන්නට අපිට පුළුවන්. අන්න ඒ තමයි කෙනෙකුට සමාව දෙන්න පුළුවන් නියම ක්‍රමය. ඒ නිසා අපි උත්සාහ කරමු අපිට වැරදි කරන අය දෙස එවැනි ආදරයකින්, කරුණාවකින් බලලා ඒ අයට සමාව දෙන්න.